මගේ channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ රසවත් ඉස්සෝ බැදුමක්. ඒ සඳහා අවශ්‍ය වෙනවා ඉස්සෝ ග්‍රෑම් 250ක්, කහ කුඩු තේ හැඳි භාගයක්, සියඹල ඇට 5ක් විතර, අමු මිරිස් කරල් 2ක්, ලොකු ලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩියක්, කරපිංච, තලාගත් අමු ඉඟුරු සුදු ලුණු පේස්ට් මේස හැන්දා, මුරුංගා කොළ, කෑලි මිරිස් මේස හැන්දා, ලුණු, පොල් තෙල්. මුලින්ම ඉස්සෝ ටික ඕල් කඩලා සුද්ධ කරගමු. වල්ගේ ඉතුරු කරලා ඉතුරු ටික සුද්ධ කරගන්න. ඊට පස්සේ මෙහෙම මේ ටික සුද්ධ කරා ගන්න. ඊට පස්සේ ඉස්සෝ මේ විදිහට පළලා අනවශ්‍ය කොටස් ඉවත් කරා ගන්න. පස්සේ ඉස්සෝ දෙතුන් වතාව පෝද ගන්න. දැන් සියඹලාට 5ක් විතර අරන් තියෙන්නේ. මේකට ලුණු තේ හැඳි 3 කාලක් විතර දාලා වතුර පොඩ්ඩක් දාලා පෙඟෙන්න තියන්න. දැන් ඉස්සෝ ටික සුද්ධ කරගෙන තියෙන්නේ. එකට කහ තේ හැඳි භාගයක් එකතු කරා ගන්න. හොඳට කලවම් කරා ගන්න. ඊට පස්සේ ලුණු ටික හීනියට කපා ගන්න. මිරිස් එක මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ තක්කාලි ටික හීනෙට කපා ගන්න. ටික පත්තු කරන්න. මධ්‍ය ප්‍රමාණයේ ගින්දර තියාගන්න. ඇතිලා ලිපේ තියන. ඇතිලා රත් වුණාට පස්සේ පොල් තෙල් මේස හැඳි 3ක් විතර එකතු කරා ගන්න. ඉස්සෝ ටික එකතු කරාගෙන බදින්න යාන්තමට. විනාඩි 2කට වගේ බැදගත්තම හරිය. දැන් ලිප් ඕෆ් කරන්න. ආයේ ලිප පත්තු කරා ගන්න. යාන්තමට ගින්දර තියාගන්න. මේ තෙල් එකටම කපාගත්ත ලුණු ටික එකතු කරන්න. යාන්තමට බැදිගෙන එද්දී අමු මිරිස් ටික එකතු කරගන්න. තලාගත්ත අමු ඉඟුරු පේස්ට් එක මේ සැන්දක් විතර එකතු කරගන්න.
පස්සේ තක්කාලි ටික එකතු කරගන්න. ඊට පස්සේ කරපිංච ටික එකතු කරගන්න. කෑලි මිරිස් මේසෙන්ඩක් විතර එකතු කරගන්න. ඊට පස්සේ ඉස්සෝ ටික එකතු කරගන්න. හොඳට කලවම් කරලා විනාඩියක් විතර ඇතුලේ වහලා තියන්න. විනාඩියකින් පස්සේ දිය කරගත්ත සියඹල ලුණු ටික එකතු කරගන්න. ඊට පස්සේ සූරාගත්ත මුරුංගා කොළ ටික එකතු කරගන්න. ඉස්සන්ට මුරුංගා කොළ දාන්නේ ඇයි? මුරුංගා කොළ එකතු කරන්නේ ඉස්සෝ උෂ්ණයි කියනවානේ. ඒ නිසා මුරුංගා කොළ එකතු කරාම ඒකේ උෂ්ණය අඩු වෙනවා. ඒ නිසායි මේක එකතු කරන්නේ. එකතු කරලා හොඳට කලවම් කරලා තව විනාඩි දෙකකට වහලා තියන්න. විනාඩි දෙකකින් පස්සේ ලිප ඕෆ් කරන්න. හොඳට කලවම් කරලා ලිප ඕෆ් කරන්න. ලුණු ඇද්ද කියලා බලමු චුට්ටක්. නියමයි. මෙන්න මම හදාගත්ත රසවත් ඉස්සෝ බැදුම. ඔබ මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න, channel එක subscribe කරලා all notification එක on කරගන්න. ඔබගේ අදහස් කමෙන්ට් කරන්න. මෙතෙක් මේ වීඩියෝ එක නරඹුවට ගොඩක් ස්තුතියි.